ආයිබෝන් කියලා පිළිගන්නවා SL BiZ YouTube channel එකත් එක්ක තමයි ඔයාලා මේකතු වෙලා ඉන්නේ. ඉතින් කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙන අයටයි තාම කොටස් වෙළඳපොල ආයෝජනය පටන් අරගෙන වැඩි කාලයක් ගිහිල්ලා නැති අයටයි මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ CDS account එකක් තියෙන එකද හොඳ එහෙම නැත්නම් CDS account කිහිපයක් තියෙන එකද හොඳ කියන කාරණේ ගැන. ඉතින් මට CDS account 6ක් තියෙනවා. ඉතින් ඇයි එහෙම CDS account 6ක් හැදුවේ කියලා මම ඔයාලට පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඉස්සර කොටස් වෙළඳපොලේ ආයෝජනය පටන් ගද්දී තිබ්බ ප්‍රධාන ගැටලුව තමයි මේ තොරතුරු හොයාගන්න බැරිකම. ඉතින් අර බ්‍රෝකර් කම්පැනි කිහිපයක CDS account කිහිපයක් හදලා තිබ්බම අපිට තොරතුරු හොයාගන්න පහසුවක් කියලා මම හිතුවා. ඒ නිසා මම CDS account 6ක් වෙනකම් හැදුවා. ඒ CDS account 6න් CDS account 5ක් කරාම මම කොටස් මිලදී අරගෙන තියෙනවා. ඒ නිසා මට විවිධ තොරතුරු ඉක්මනින් ලබා ගන්න පුළුවන් වුණා විවිධ බ්‍රෝකර් ආයතන හරහා. ඒකට හේතු වුණේ බ්‍රෝකර් කම්පැනි පහකින්ම ආයෝජන උපදේශ මට ලබා ගන්න පුළුවන් වුණ නිසා. හැබැයි වර්තමානයේදී එහෙම CDS account කිහිපයක් තියෙන අවශ්‍යතාවයක් නැහැ. ඒකට හේතුව තමයි දැන් ඔයාලට හැම තොරතුරක්ම ඉන්ටර්නෙට් එකෙන් ගන්න පුළුවන්. දැන් බ්‍රෝකර් කම්පැනිස් උනත් එයාලගේ report ඔක්කොම එයාලගේ වෙබ්සයිට් වල අප්ඩේට් කරනවා. එතකොට ඔයාලට මේ වෙබ්සයිට් වලට ගිහිල්ලා ඒ තොරතුරු ගන්න පුළුවන්. ඒ වගේම සමහර බ්‍රෝකර් කම්පැනිස් ඊමේල් හරහා වැදගත් තොරතුරු දැනුම් දෙනවා. ඒ විතරක් නෙවෙයි ඔයාලට csc.lk වෙබ්සයිට් එකෙනුත් මේ තොරතුරු බලන්න පුළුවන්. මේ මුල් පිටුවේ ටිකක් පහළට ඔයාලා ගියන් පස්සේ ඔයාලට පේනවා ටිකක් පහළටම යන්න. එතකොට පේනවා මේ බ්‍රෝකර් කම්පැනිස් වලින් මේ තොරතුරු අප්ඩේට් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි අපි ප්‍රෙස්ට් කැපිටල් වගේ ඒ වෙබ්සයිට් එකකට ගියාම ඒගොල්ලන්ගේ මේ report අප්ඩේට් කරලා තිනවා. ඔයාලට පේන අලුතින් ආපු IPO සියල්ලම මෙතන අප්ඩේට් කරලා තියෙනවා. ඒ වගේම එක එක කම්පැනිස් වල earning updates තියෙනවා. ඉතින් මේ වගේ ඔයාලට මේ තොරතුරු දැන් මේ broker companies වල වෙබ්සයිට් හරහා දැනගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාලට ආශා security එකෙනුත් ඒ තොරතුරු බලන්න පුළුවන්. මෙහෙම පහළටම ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා ඒ තොරතුරු ගන්න පුළුවන් විදිහට මේ වෙබ්සයිට් ඔක්කොම අප්ඩේට් කරලා තියෙනවා. NDB Securities වෙබ්සයිට් එකනොත් මේ තොරතුරු ගන්න පුළුවන් ස්ථානයක් තියෙනවා. ඉතින් මේ වගේ බ්‍රෝකර් කම්පැනි කිහිපයකින්ම මේ තොරතුරු දැන් ඔයාලට ලබා ගන්න පහසුකම් සලසලා දීලා තියෙනවා ඔන්ලයින්. ඒ නිසා බ්‍රෝකර් කම්පැනි කිහිපයක CDS account හදන්න දැන් අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට එක CDS account එකක් තිබ්බනම් හොඳටම ප්‍රමාණවත් ඔයාලගේ ආයෝජනය කරගෙන යන්න. ඉතින් online CDS account එකක් හදන්නේ කොහොමද කියන කාරණේ මම පැහැදිලි කරලා තියෙනවා. ඒ විදිහට online CDS ගිණුම හදා ගන්න පුළුවන්. එතකොට මුලින්ම ඔයාලා කිහිපයක් හදන්න අවශ්‍යතාවයක් නැහැ. එක CDS ගිණුමක් හදාගන්න. ඒකට කිසිම මුදලක් අය වෙන්නේ නැහැ. ඊට පස්සේ online trading පහසුකම ඔයාලට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් සමහර අයට තියෙන ගැටලුවක් තමයි සමහර broker companies වලින් කියනවලු රුපියල් 50000ක් ඉන්වෙස්ට් කරාම තමයි online trading පහසුකම දෙන්නේ. එහෙම නැත්නම් රුපියල් ලක්ෂයක් ඉන්වෙස්ට් කරාම තමයි online trading පහසුකම දෙන්නේ කියලා. ඉතින් මේ විදිහට යාලා යම්කිසි සීමාවක් දාලා තියෙනවා නම් ඔයාලා බලන්න එහෙම සීමාවක් නැති broker companies තියද කියලා. ඉතින් එහෙම ඒ broker company එක හොයාගන්න ඔයාලට කරන්න පුළුවන් Facebook group එකකට post එකක් දාන්න. අලුතින් CDS ගිණුමක් හදපු අය එතකොට උදව් කරයි. එයාලා කියයි එයාලා කොච්චර මුදලක් ආයෝජනය කරාමද online trading පහසුකම එයාලට ලැබුණේ. එහෙම නැත්නම් online trading පහසුකම ගන්න කිසිම මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය වුණේ නැද්ද? මේ වගේ දේවල් එයාලා කියලා දෙයි. ඉතින් ඒ විදිහට අලුතින් කොටස් වෙළඳපොලට සම්බන්ධ වුණ අයත් එක්ක ඒ දේවල් ඒ තොරතුරු හොමාරු කරගන්න. හැබැයි ඔයාලා කොටස් වෙළඳපොලේ ආයෝජනය කරද්දී අනිවාර්යයෙන්ම ආයෝජන උපදෙස් ගන්න සැලකිලිමත් වෙන්න ඔයාලගේ කොටස් තරවකාර ආයතනය හරහා. දැන් අපි හිතමු හොඳ සමාගමක් ඔයාට තෝරගන්න හම්බුණා කියලා. ඒත් ඔයා නිකම් මේක ආයෝජනය කරනවට වඩා ඔයාලගේ කොටස් තරවකාර ආයතන වලින් ආයෝජන උපදේශකවරුන්ගේ උපදෙස් අරගෙන ආයෝජනය කරන්න. ඉතින් ඉස්සර මේ කාරණේදී උදව් ගන්න පහසුකම් අඩු නිසා තමයි මම CDS account කිහිපයක් හැදුවේ. ඉතින් දැන් වර්තමානයේදී එහෙම අවශ්‍යතාවයක් නැහැ. දැන් ඔයාලට හැම තොරතුරක්ම හැම නිවුස් එකක්ම ඉන්ටර්නෙට් එක හරහා ගන්න පුළුවන්. ඉස්සර CDS ගිණුමක් හදන්නත් අපි බ්‍රෝකර් ආයතනයට යන්න ඕනේ. ඒ වුණාට දැන් එහෙම නැහැනේ. දැන් ඔයාලට ඔන්ලයින් CDS ගිණුම හදන්න පුළුවන්. ඉතින් වර්තමානයේදී පහසුකම් ගොඩක් වැඩි දියුණු කරලා තිනවා CC ආයතනයෙන්. ඉතින් ඒක මම හිතන්නේ ගොඩක්ම වැදගත් දෙයක්. ඉතින් ඉදිරියේදී කොටස් වෙළඳපොළ ආයෝජනයට යොමු වෙන කෙනෙක්ට මම හිතන්නේ මීටත් වඩා එයාලගේ ආයෝජනය සාර්ථක කරගන්න අවස්ථා උදා වෙයි. හැබැයි ආයෝජනය කරද්දී අනිවාර්යයෙන්ම
ඔයාලා අවදානම කියන කාරණේ ගැන සැලකිලිමත් වෙලා ආයෝජනය කරන්න. ඉතින් ඔයාලා ලොකු මුදලක් ආයෝජනය කරපු කාලෙක ඔයාලට ඕන නම් CDS ගිණුම් කිහිපයක් හදුවට ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි මුලින්ම මේ අපි පොඩියට මේ ආයෝජනය පටන් අරගෙන මේක ගැන පොඩි අවබෝධයක් ගන්න කාලෙ වෙද්දි එක CDS ගිණුමක් තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔයාලට ඔයාලගේ කොටස් තරවකාර ආයතන වලින් උදව් ලැබෙනවා මතිනම් දැන් ඕනේ තරම් Facebook group තියෙනවා. ඊට පස්සේ YouTube channel තියෙනවා. Twitter හරහා ගොඩක් අය තොරතුරු හුමාරු කරගන්නවා. ඉතින් මේ තොරතුරු දිහා අවබෝධයෙන් බලලා ආයෝජනයට අවශ්‍ය කරන තීරණ ගද්දී ඔයාලගේ ආයෝජන උපදේශකවරයාගෙන් ඒ උපදෙස් ගන්න. එහෙම ඔයාලට සපෝට් එකක් හම්බෙන්නේ නැත්නම් ඔන්න බ්‍රෝකර් කම්පැනි එක මාරු කරලා තව CDS ගිණුමක් හැදුවට කමක් නැහැ. අර ආරම්භයේදී මෙහෙම කරන්න තරම් අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒ ගැන තමයි මේ වීඩියෝ එකේදී කතා කරේ. ඉතින් මම හිතන්නේ අලුතින් කොටස් වලින් පොළ ආයෝජනය ආරම්භ කරන්න ඉන්න අයට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්නේ නැති. දැන්ටම ආයෝජනය කරන කෙනෙක්ටත් මම හිතන්නේ යම් දෙයක් ඉගෙන ගන්න නැති මේ වීඩියෝ එකෙන්. ඉතින් කොටස් වලින් පොළ ආයෝජනය ගැන ව්‍යාපාර ගැන ගොඩක් වීඩියෝස් දාලා තියෙනවා මගේ YouTube channel එකේ. කැමති අය එකතු වෙලා ඒ වීඩියෝ බලලා වීඩියෝ වලට ලයික් කරලා අපේ YouTube channel එක subscribe කරන්න. ඉදිරියේදී තවත් වැදගත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්නම්. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.